අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශයයි මේ ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් අවධානය යොමු කරමු පුවත් සිරස්තල වෙත දෙමටගොඩ නිවසකින් රුපියල් කෝටි 3ක් සහ ඇමරිකාන් ඩොලර් 140,000ක් සමග සැකකරුවෙක් පොලිස් දැලේ ව්‍යාජ සාක්ෂි සැපීමේ චෝදනාවට ශානි අබේසේකර ලබන 7 වෙනිදා දක්වා රිමාන්ඩ් ලොවපුරා මුස්ලිම් බැතිමතුන් මහත් හරසරින් හජ් උත්සවයේ සමරයි සෞභාග්‍ය දැක්ම සාර්ථක කර ගැනීමට අපට බලය දෙන්න අගමැතිගෙන් ඉල්ලීමක් වෘත්තීය සමිති සමාජකෙන් රකින්න බවට සචිත්ගෙන් පොරොන්දුවක් ලංකාපුරින් තවත් ආසාදිතයෙකු හමු වෙයි අද සිට PCR පරීක්ෂණ ඉහළට ඉදිරි දශකයක් කොරෝනාවට බිලිවීමේ අවදානමක් ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් අනාවරණයක් ප්‍රථමයෙන් අවධානය යොමු කරමු දේශීය පුවත් වෙත දෙමටකොඩ ප්‍රදේශයේ නිවසක තිබී රුපියල් කෝටි 3ක් ඇමරිකානු ඩොලර් මිලියන් ඇමරිකානු ඩොලර් 140,000ක් සහ හෙරොයින් සමග මද්‍රව්‍ය ව්‍යාපාරම් කරුවෙකු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. කොළඹ උතුර කොට්ටාෂ මාර්ග බාධක ඒකකයේ නිලධාරින්ට ලද තොරතුරකට අනුව ඊයේ රාත්‍රී 9:10ට පමණ මෙහෙයුමක් සිදු කර තිබෙනවා. ඒ අනුව දෙමටකොඩ පොලිස් වසමේ දෙමටකොඩ ප්‍රදේශයේ නිවසක් පරීක්ෂා කිරීමට පොලිස් නිලධාරින් කටයුතු කරනු ලැබුවා. මෙහිදී එම නිවසේ තිබී මද්‍රව්‍ය සහ මුදල් විශාල ප්‍රමාණයක් සොයා ගැනීමට පොලිසියට හැකි වී තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළේ රුපියල් කෝටි 3ක ශ්‍රී ලංකා මුදලක් සහ රුපියල් ලක්ෂ 13ක් පමණ වන ඇමරිකානු ඩොලර් 140,000ක පමණ ප්‍රමාණයක් මෙහිදී සොයා ගැනීමට හැකි වූ බවයි. එම නිවසේ තිබී හෙරොයින් ග්‍රෑම් 4ක ප්‍රමාණයක් සමග සැකකරුවෙකුද අත්අඩංගුවට ගෙන ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක කාර්යාලය සඳහන් කළේ. මෙම සැකකරු කොළඹ වරාය පොලිස් ස්ථානයේ වෙත ඉදිරිපත් කර තිබෙනවා. අත්අඩංගුවටගත් සැකකරු වයස අවුරුදු 55ක් වූ දෙමටගොඩ ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. කොළඹ වරාය පොලිසිය මෙම සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන සිදු කරනු ලබනවා. මේ අතර ඊයේ දහවල් 1:30ට පමණ වැල්ලම්පිටිය පොලිස් වසමේ බ්‍රැන්ඩියාවත්තු ප්‍රදේශයේදී සිදු කරන ලද වැටලීමකදී හෙරොයින් කිලෝග්‍රෑම් 25 ග්‍රෑම් 260යි මිලිග්‍රෑම් 440ක් සමග අත්අඩංගුවටගත් සැකකරු සහ සැකකාරිය අද දින අලුත් කඩේ බහිස්රත් අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. යුද හමුදා බුද්ධාංශ නිලධාරින්ගෙන් ලද තොරතුරක් මත ජයවර්ධනපුර විශේෂ කාර්ය බලකා නිලධාරින් විසින් මෙම වැටලීම සිදු කරනු ලැබුවා. එෙහිදී වයස අවුරුදු 25 සහ 41 පසුවන කොම්පංච වීදිය හා වැල්ලම්පිටිය ප්‍රදේශයේ පදිංචිකරුවන් දෙදෙනෙකු විශේෂ කාර්ය බලකාය විසින් අත්අඩංගුවටගෙන තිබුණා. අත්අඩංගුවට ගන් ලැබූ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා ලබන 7 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කර තිබෙනවා. ඒ ඊයේ රාත්‍රියේ මහේස්ත්‍රාත් අධිකරණය වෙත ශානි අබේසේකර මහතා ඉදිරිපත් කිරීමෙන් අනතුරුයි. කොළඹ අපරාධ කොට්ටාෂය විසින් අත්අඩංගුවටගත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ශානි අබේසේකර මහතා පැය 8ක කාලයක් ප්‍රශ්න කිරීමෙන් අනතුරුව ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඊයේ රාත්‍රියේ ඉදිරිපත් කළා. අධිකරණ ඉදිරිපත් කළ ශානි අබේසේකර මහතා අගෝස්තු මාස 7 වෙනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට එහිදී ගම්පහ මහේස්ත්‍රාත් අධිකරණය නියෝග කළා. 2013 වසරේදී කොළඹ අපරාධ කොට්ටාෂය විසින් හිටපු නියෝජ්‍ය පොලිස්පති වාස් ගුණවර්ධන මහතා සහ ඔහුගේ පවුලේ සමාජිකයන් 8 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබුණා. එහිදී ගම්පහ කලගෙඩිහෙන ප්‍රදේශයේ සංගවා තිබූ ආයුධ තොගයක් සොයාගත් බවට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණය වෙත කරුණු වාර්තා කර තිබූ බව පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළා. එහෙත් ඒ සම්බන්ධයෙන් සාක්ෂි ලබා දී තිබූ පොලිස් නිලධාරීන් 2 දෙනෙකු සහ ආයුධ සොයාගත් නිවසේ හිමිකරු සහ ඔහුගේ භාර්යාව යලි අධිකරණයේ හමුවේ සාක්ෂි ලබා දෙමින් මීට පෙර ලබා දුන් සාක්ෂිය අසත්‍ය බවයි ප්‍රකාශ කර තිබෙන්නේ. එහිදී අනාවරණය වී ඇත්තේ ශානි අබේසේකර මහතා විසින්ම එම ස්ථානයට ආයුධ දමා ඒවා ඔහු විසින් සොයාගත්තේ යයි කරුණු අනාවරණය කර ඇති බවයි. ඊයේ දින නව ආසාදිතයෙකු හඳුනා ගැනීමත් සමග මෙරට COVID-19 අස් වෛරසය ආසාදිත සමස්ත පුද්ගලයන්ගේ සංඛ්‍යාව 2815ක් දක්වා ඉහළ ගියා. ඊයේ දිනේදී මෙරටින් COVID-19 වෛරස ආසාදිත එක් පුද්ගලයෙකු හඳුනා ගැනීමට හැකි වුණා. ඊයේ දින ආසාදිතයෙකු වශයෙන් තහවුරු වූ පුද්ගලයා කන්දකඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ රාජකාරී කරනු ලබන කාර්ය මණ්ඩල සමාජිකයෙකුගේ සමීපතමයෙකු ලෙස හඳුනාගෙන තිබෙනවා. මේ අතර පොළොන්නරුව ලංකාපුර ප්‍රදේශයේ තවත් පුද්ගලින් 300කට අධික පිරිසකගේ PCR පරීක්ෂණ කටයුතු සිදු කිරීමට සෞඛ්‍ය බලධාරීන් පියවරගෙන තිබෙනවා.
මෙතර එක්සත් අරාබි එමිරේට්ස් රැඳී සිටි ශ්‍රී ලංකිකයින් 335 දෙනෙකු අද අලුයම කඩුනායක ගුවන්තොටුපළ වෙත පැමිණියා. SK-468 දරන විශේෂ ගුවන් යානෙන් ඔවුන් දිවයිනට පැමිණි බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. ලොවපුරා ඉස්ලාමීය බැතිමතුන් මහත් හර්සරින් සමරන හජ් උත්සවය අදට එදී තිබෙනවා. ලොවපුරා ඉස්ලාමීය බැතිමතුන් මහත් හර්සරින් සමරන ඊද උල් අල්හා හිවත් හජ් උත්සවය අදට එදී තිබෙනවා. ඇතිනති පරතරය සහ විවිධ බෙද දුරලා සමානාත්මතාව සහෝදරත්වය ඇති කිරීම හජ් උත්සවයේ ප්‍රමුඛ අරමුණයි. නබි ඉබ්‍රාහිම් තුමන් සහ ඔහුගේ පවුලේ සමාජිකයින් දෙවියන් වෙනුවෙන් කළ විශිෂ්ට කැපකිරීම සිහිපත් කරමින් ලෝකවාසී ඉස්ලාමීය බැතිමතුන් විසින් මහත් භක්තියෙන් සහ ගෞරවයෙන් මෙම උත්සවය සමරනු ලබනවා. මෙම කාලය තුල ලොව පුරා දසදහස් සංඛ්‍යාත මුස්ලිම් වරුන් ඉස්ලාම් ධර්මයේ පස්වෙනි කුළුණ ලෙස සැලකුණු ලබන හජ් වන්දනා පිළිවෙත සඳහා මක්කමට රැස්වෙනවා. ලොවම වෙලාගෙන ඇති COVID-19 වෛරස තත්ත්වය හමුවේ මෙවර සුපුරුදු පරිදි මක්කම වන්දනා කිරීමට මුස්ලිම් ප්‍රජාවට නොහැකි වුවද එකී වන්දනාව තුළින් පිළිබිඹුවන අල්හා දෙවිඳුන්ගේ ශ්‍රේෂ්ඨත්වය සිහිපත් කරමින් සාමකාමී සහජීවනයේ උද්‍යෝගය තවදුරටත් වර්ධනය කර ගැනීමට මෙදින උපයෝගී කරගන්න ලෙසට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සියලුම මුස්ලිම් ජනතාවට සුබ පැතුම් මෙක් කරමින් නිවේදනයක් නිකුත් කර තිබෙනවා. මෙතර COVID-19 ගෝලීය වසංගතයේ හමුවේ පවතින අර්බුදකාරී තත්ත්වය මත යහ ක්‍රියාවලියේදී හජ් උත්සවය චාම්ප් අන්තිමින් සමරන ලෙස අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා මුස්ලිම් ජනතාවගෙන් ඉල්ලීමක් සිදු කළා. එමෙන්ම ඉස්ලාමීය මග පෙන්වීම නිසි ලෙස අනුගමනය කරමින් අප මාතෘභූමිය සහ ලෝකවාසීන් මෙම වසංගතයෙන් ආරක්ෂා කර දෙන ලෙස අල්ලා දෙවියන්ගෙන් අයද සිටිය යුතු බවයි අග්‍රාමාත්‍යවරයා පෙන්වා දෙන්නේ. ශ්‍රී ලංකා පුදුජන පෙරමුණේ අපේක්ෂකයින්ගේ ජයතහවුරු කිරීම සඳහා මොනරාගල දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් පැවැත්වෙන ජන හමුවාලාවට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සහභාගී වුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ අපේක්ෂකයින්ගේ ජයතහවුරු කිරීම සඳහා පැවැත්වෙන ජන හමුවාලාවේ මොනරාගල දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් පැවැත්වෙන ජන හමු කිහිපයක් සඳහා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා එක් වුණා. බිබිලි ප්‍රදේශයට පැමිණි ජනාධිපතිවරයා එහි සිටි ජනතාව විසින් මහත් හර්සරින් යුතුව පිළිගනු ලැබුවා. ජනාධිපතිවරයාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය ක්‍රියාවට නැන්වීමට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට මෙවර මහමැතිවරණයෙන් බලය ලබා දිය යුතු බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ කහවත්ත ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් පොදුජන පෙරමුණේ තවත් ජන හමුවක් කහවත්ත ප්‍රදේශයේදී පැවැත්වුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන් නිදහසේ නිවහල්ව සියලු ජාතීන්ට සිංහල වේවා දෙමළ වේවා මුස්ලිම් වේවා මේ සියලුම ජාතීන්ට බියක් සැකෙන් තොරව රට පුරා ඕනෑම ස්ථානයක යන්නට පුළුවන් අවස්ථාවක් සලසා දෙන්න අපිට 2005න් පස්සේ පුළුවන්කම ලැබුණා. ඒ කාර්ය ඉටු කරලා ඉවරුණාම රටේ සංවර්ධනයට අපි අපේ කාලය දෙවුවා. රටේ සංවර්ධනයේ තමුන්නාන්සලා දන්නවා උතුරු නැගිනහිරත් එක්කම විදුලි බලය 100%ක් මේ රටට ලබා දෙන්න පුළුවන්කම ලැබුණා. දැන් අපිට තියෙනවා පිරිසිදු නල ජලය තියෙන්නේ 142යි. අපිට දැන් අවශ්‍ය වෙලා තියෙනවා 100%ක් පානීය ජලය නල ජලය ලබා දීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙල යොදවන්න. අපේ කාලේ තමයි පාරවල් ටික කාපට්ටුනේ. අපේ කාලේ තමයි කොන්ක්‍රීට් වැටුනේ. 2015 ඉඳලා අද වෙනකම් මේ රටේ වැඩක් කරනවද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා ජනතාවට. ඉතින් මේ කාලය තුල වැඩක් නොකරන යුගයක් බිහි වුණා. විශේෂයෙන්ම
ජනාධිපතිවරයා මැතිවරණයේදී දුන්නු පොරොන්දු ඉටු කිරීමට ඒ වැඩපිළිවෙල සාර්ථක කරගන්න එතුමාගේ පක්ෂයෙන්ම බලයට පත්විය යුතුයි. නමුත් එක්සත් ජාතික පක්ෂය කෙනෙක් හෝ වෙනත් කෙනෙක් එතන පත් වුණොත් විපක්ෂයේ ජනාධිපතිවරයා තමුන්නාන්සේලා 69 ලක්ෂයක් ඡන්දේ දීලා පත් කරගත්ත ජනාධිපතිවරයාගේ වැඩපිළිවෙල තමුන්නාන්සේලා අනුමත කරපු වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන්න වෙන්නේ නැහැ. ඒක ක්‍රියාත්මක කිරීම සඳහා ඔබේ වඩනා ඡන්දය පාවිච්චි කරන්න. වෘත්තීය සමිති ව්‍යාපාරයේ මෙන්ම වෘත්තීය සමිති සමාජිකයන් ආරක්ෂා කිරීමට තමන් කැප වී සිටින බව සමගි ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කොළඹ පැවති ජන හමුවකට එක් වෙමින් සමගි ජනබල වේගයෙන් මෙවර මහමැතිවරණයට තරඟ වදින අපේක්ෂකීන්ගේ ජයතහුරු කිරීම වෙනුවෙන් පැවැත්වෙන ජන හමු මාලාවේ තවත් ජන හමුවක් කොළඹ ප්‍රදේශයේදී පැවැත්වුණා. ඒ සමගි ජනබල වේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් ළංගම අපේ හිතාදර කම්කරු නායකින් ගණනාවකට පරිගැනීම වලට ලක් වෙලා නීති ආරක්ෂාව නීති රැකවරණේ ලබා ගන්න සිද්ධ වෙනවා. ඉතින් මමත් ඇහුවා කොහොමද දැන් ඉතින් අර හිටපු තැනේ සංවිධානයෙන් හිටපු තැනේ සංගමෙන් මොකද්ද ලැබුණු හයිය නීතිඥවරුන්නම් ලැබුණා. හැබැයි එයාට අතින් ගෙවන්න සිද්ධ වුණා. මම ඔබතුමන්ලට කියන්න කැමතියි එහෙව් වෘත්තීය සමිති ව්‍යාපාරයක් නොවේ අපි ක්‍රියාත්මක කරන්න. ඒ සමාජික මුදල සමාජිකත්වයට වටිනාකමක් තියෙනවා. ඒක පැත්තක් තමයි නොමිලේ නීති රැකවරණය. මම ඔබතුමන්ලට පොරොන්දු වෙනවා අපේ හැම සංගමයකටම හැම සමාජිකයෙකුටම නොමිලේ රැකවරණය ලබා දෙනවාමයි සමාජිකත්ව මුදලක් බැර කරලා ආපහු අතිනුත් ගෙවන්නට අවස්ථාවක් නැහැ. ඒ ඇත්තුන්ගේ ක්‍රියාකලාපය තමයි මේ මුදල් උල්පතෙන් වාරෙන් වාරයට කෑම වාරෙන් වාරයට කසා කෑම වාරෙන් වාරයට හොරා කෑම ඒක තමයි තිත්ත ඇත්ත. මම ඔබතුමන්ලට කියන්න කැමතියි කිසි දෙයකට කලබල වෙන්න එපා. කවුරුත් අපිට දෙන්න අවශ්‍ය නැහැ. පොදු ජනතාවම ඒ වගකීම බාර ගැනීමේ වරමත් මෙදා පාර මැතිවරණයේදී අපිට ලබා දෙනවා කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. මේ වෘත්තීය සමිති ව්‍යාපාරය පිරිසිදු ව්‍යාපාරයක් වෙන්නට ඕන. ගසා කෑම් තිබෙන්නට බෑ. හොරා කෑම් තිබෙන්නට බෑ. ලොක්කේ කුණු පලියට ඕනෝන ආකාරයට ගිණුමින් මුදල් ලබා ගන්නට බෑ. මේව කම්කරුවන්ගේ මුදල්. සැබවින්ම සේවක පන්තිය කම්කරු පන්තිය වෘත්තීය සමිති සමාජිකයක් කේන්ද්‍ර කරගත්. එහෙම නැතුව මේ පක්ෂවල ලොකු ලොක්කො කේන්ද්‍ර කරගත් වෘත්තීය සමිති ව්‍යාපාරයක්. එනිසා මම තමුන්නාන්සේට කියන්න කැමතියි දේශපාලන පරිගැණීමේ කමිටුවක් ස්ථාපනය කරලා අපි විධිමත් වැඩසටහනක් ක්‍රියාත්මක කරමු. රට ගොඩනගන ප්‍රතිපත්තිය ඇත්තේ එක්සත් ජාතික පක්ෂයට පමණක් බව එම පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. රත්මලාන ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළා. අපිට තියෙන්නේ අපේ ආර්ථිකය ගොඩගන්න වමන ආධාර මුදල් ලබා ගන්නට. අපි විතරයි පක්ෂයක් හැටියට ඉදිරිපත් කරලා තියෙන කොහොමද මේ ගොඩගන්නේ කියලා. ජාත්‍යන්තර අරමුදලෙන් අනිත් එකෙන් අපි මුදල් ලබාගෙන ඊට පස්සේ මේ මුදල් තමයි ආර්ථිකයට දෙන්න යන්නේ. මෙයාට පුළුවන්ද මේ රට හදන්න? අපිට ජීවත් වෙන්න පුළුවන්ද? අපි ටිකක් අලුතෙන් හිතන්න ඕනේ. මේ රටේ අපිට ඕනේ ජනතාව ජීවත් කරවන්න පුළුවන් ආණ්ඩුව. පොහොට්ටුවේ ජනාධිපතිවරයෙක් හැටියට පොහොට්ටුවට කරන්ට ශක්තිය පෙන්නුවා නම් ඒක වෙන වැඩක්. ඒ ශක්තිය පෙන්නුවේ නැහැ. දැන් කියන්නේ මාස 8ක් ගිහින් ෆේල්. දැන් කියන්නේ මට ආපහු විභාග ගන්න ඕනේ. එච්චරයි වෙලා තියෙන්නේ. අන්න ඒ නිසා තමයි අපි කියන්නේ මේ ආර්ථිකය බේරා ගන්න නම් පොහොට්ටුවට කරන්ට බෑ. එක්සත් ජාතික පක්ෂයට පමණයි කරන්ට තියෙන්නේ. එහෙනම් ඔබේ ඡන්දේ තියෙන්නේ ආණ්ඩුවක් හදන්න පුළුවන් පක්ෂයකට දෙන්න. සාර්ථක ආණ්ඩුවක් හදන්න පුළුවන් එකම පක්ෂය එක්සත් ජාතික පක්ෂය පමණයි. යලිත් මම මතක් කරනවා එක්සත් ජාතික පක්ෂයට ඡන්ද දෙන්න කියලා. අපි අලුතෙන් හිතනවා. අපි ඉතරයි 15 වතාව පාර්ලිමේන්තුවේ හිටියේ. 16 වෙනි වතාවට අපි ඉන්නවා. අපේම කණ්ඩායම් බැලුවා, අපි එක හිටපු අය බැලුවා, අපි එක්සත් ජාතික පක්ෂය වෙනුවට වෙනත් ලකුණකින් ඉන්නවා. මං කියව ඒක කරන්න බෑ. ඕන අගමැති අපේක්ෂා කරම ගන්න. ඕන විපක්ෂ නායකකමත් දුන්න. ඕන නාම යෝජනා මණ්ඩලෙත් බාර ගන්න. ඒත් සන්දානේ තියෙන්න ඕනේ 2015 වගේ එක්සත් ජාතික පක්ෂයේ නමින් කියලා මං කියන්න කැමතියි. පුරාවස්තු විනාශ කිරීම සම්බන්ධයෙන් සත්‍ය තොරතුරු ජනතාවගෙන් වසන් කිරීමට ආණ්ඩුවේ මැති අමතිවරුන් කටයුතු කරන බව සමගි ජනපල වේගයේ කුරුණෑගල දිස්ත්‍රික් අපේක්ෂක නලින් බණ්ඩාර මහතා පවසනවා. ඒ කුරුණෑගල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින්
බන්ධනාධාර කොමසාරිස්වරයෙක් සම්පායෝ කියලා අත්තරංගුවට ගන්න වෙනවා පොලිසිය. විශාල වශයෙන් ජාවාරම් කරලා මුදල් හොයලා හොයලා හම්බ කරලා තියෙනවා. පැහැදිලිම වුණ නද මේ ආණ්ඩුවේ මැතිඅමතුරුන්ගේ රැකවරණය යටතේ තමයි ඉන්නේ. අද රට යන්නේ වැරදි මාර්ගයක. මම හිතන්නේ අපි ස්තුතිවන්ත වෙන්න ඕන නීතිපති දෙපාර්තමේන්තුවේ නිලධාරින්ට විශේෂයෙන්ම නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයෙක් කිව්වා ලබන අඟහරුවාද වෙනකොට සම්පායෝ අත්තරංගුවට ගත්තේ නැත්නම් පොලිස් ප්‍රතිරේධ විරුද්ධව ඒ කටයුතු කරනවා කියලා. 1898 ද මට මතකයි විදියට මුල ආණ්ඩුකාරය විසින් ප්‍රතිසංස්කරණය කරපු වැරණි ऐतिहासिक जयग्रहण वार्ता रोहित अभिगुणवर्धन महतापवसन ඒ මීගහතන ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් ඉරහඳ පායනවා වගේ තමයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ඓතිහාසික ජයග්‍රහණයක් වාර්තා කරනවා. දැන් එක්සත් ජාතික පක්ෂය කැලිවලට කැඩිලා. දැන් එතන තියෙන්නේ ආණ්ඩුවත් එක්ක ප්‍රශ්නයක් නෙවෙයි, ආණ්ඩුව ඇල්ලීම නෙවෙයි. ඒගොල්ලන් තියෙන්නේ අර සිරිකොත තීන ඉඩම අල්ලගන්නේ කොහොමද, ගේ අල්ලගන්නේ කොහොමද කියේ. ඕකට ගිල ඉඩම් නඩුවක් දාගත්තා නම් හරි. අද විපක්ෂයකට මේ தත්ත්වය අත්ුණේ වෙන කිසි දෙයක් ඉන්න නෙවෙයි. එදා 2015 ඉඳන් 2019 වෙනකන් රටට කරපු විනාශය, රට අනාථ කරපු රටේ ආර්ථික වශයෙන් රට විනාශ කෙරුවා, රාජ්‍ය ආරක්ෂාව නැති කළා, විනාශ කරපු හින්දා මේ තත්ත්වය ඇති වුණා. එළබෙන පාර්ලිමේන්තු මහමැතිවරණය සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන් රජය බලයට පත් වෙන්න ඉස්සෙල්ලා කිව්වේ මේ රටේ දේපල කිසිම දෙයක් පිටරට විකුණන්නේ නැහැ කියලා. ඒ වගේම එහෙම විකුණලා තියෙනවා නම් ඒවා නැවත පවර ගන්න බව ප්‍රකාශ කළා. රජය යන කලකිරුණු රජයේ පාර්ශ්වයන් කොටසක් අපිට එකතු වෙලා ඉන්නවා. මේ සියල්ලම එකතු කරපුවාම අපි සමග ජනබලයේ ජයග්‍රහණය කරන්න පුළුවන්. කවුරුද හතරාමාරේ මොකද්ද අය කරේ? මහා බැංකුව කොල්ල කෑව, රටේ සම්පත් විනාශ කරලා දැම්මා, රට විනාශ කරලා දැම්මා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා හොඳ රාජ්‍ය සේවකයේ, රාජ්‍ය නිලධාරියේ, හමුදා නිලධාරියේ. එසයි තුමාට පුළුවන් මේ රටේ දේ කියන්න. රටේ ජනතාව දන්නවා ඉතාමත්ම දරුණු කෙදවාචකයට අද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ලක් වෙලා ඉවරයි. කොටිම්ම කියනවා නම් කන්න දීපු අත හපා කාපු මිනිස්සු. මේ ඇයට වෙන්නේ මොනවද කියන එක අමුතුවෙන් කියන්නට අවශ්‍ය නැහැ. එක එක පක්ෂ මූලස්ථාන රැකගන්නයි අල්ලගන්නයි තරඟ කරන කණ්ඩායම් වලට ජනතාව ඡන්ද දෙන්න සූදානම් නැහැ. අනික මේ රටේ ජනතාවට සිරිකොතේ අයිතිය කවුරු සතු වෙනවද කියන කාරණාව සම්බන්ධයෙන් අදාළත්වයකුත් නැහැ. මොකද ඊට වඩා මේ රටේ අභියෝග තියෙනවා, ගැටලු තියෙනවා විසඳාගත යුතු. සිරිකොතත් අලිය ලකුණත් උසාවියෙන් සුරක්ෂිත කරලා දීලා තියෙනවා අපිට. කවුරු අතේද බලය තියෙන්නේ? කවුද මේකේ සමාජිකයෝ කියන එක? දැන් ආයෙත් මහජනතාව ඉදිරියට අවිලා කියනවා අපි තමයි එක්සත් ජාතික පක්ෂිකයෝ කියලා. ඉතින් මේ බොරුවලට අහු වෙන්න එපා කියලා තමයි අපි මහජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. යාපාන ආණ්ඩුව හදනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියලා ගැට ගැහුවා අලියාගේ නැත්තේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකයෝ අසරණ කරා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකයෙන් යන්නේ නම් නැති කරා. අපි හොඳ ශ්‍රී ලංකා කාරු. එනිසා මේ පොර්ටුව වැක්කගැනීමත් අපේ වගකීමක් තියෙනවා. එක්සත් ජාතික පක්ෂ රජයට තම සංවර්ධන කටයුතු කරේ. කිසි කෙනෙකුට ඒකේ අයිතිය ගන්න බෑ. දැන් උදාහරණයට සුවසැරිය මේ රටට හම්බෙන්නේ කවුරු නිසාද? රනිල් වික්‍රමසිංහ මහත්මයා තමයි ගිහිල්ලා මෝදි අගමැතිතුමාගේ ඉල්ලන්නේ මේක. ලෝකේ අනාගතය දකින්න අදහසක් තියෙන, ඒ අදහස ක්‍රියාත්මක කරන්න පුළුවන් තැන එකම නායකයා රනිල් වික්‍රමසිංහ මහත්මයා. දැන් මේ දෙගොල්ලම නඩු කියා ඉන්නවා. පක්ෂේ බදා ගන්න බැරුව. දැන් අපිට අවශ්‍යලා තියෙන්නේ ඒගොල්ලෝ නඩු කියන අස්සේ 3-2 ලබා ගන්න. දැන් 3-2 ගන්න අපි මහන්සි වෙනවා ඒගොල්ලෝ නඩු වලින් දිනන්න මහන්සි වෙනවා. ඔන්න තියෙන වෙනස. ඒත් සමගින් සියත මධ්‍යන ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙම පුවත් ඇතුළු තවත් දේශ විදේශ ආර්ථික සහ ක්‍රීඩා තොරතුරු සඳහා පිවිසෙන්න www.sietanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අපි අලි හමුවන්නේ සවස 6ට අපගේ ප්‍රධාන පුවත් විකාශයත් සමග. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.